සුබ දවසක් යාළුවනේ. ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ සයිපැක් ගේම් ටෙක් කියන YouTube channel එකත් එක්කයි. ඉතින් මම ඔයගොල්ලන්ට මුලින්ම ස්තුති වෙනවා මේ වීඩියෝ එක බලන්න ආපෙකට. මොකද මේක මගේ පළවෙනි වීඩියෝ එක. ඇයි මම මේ වීඩියෝ කරන්න හිතුවේ කියලා අහුවොත් ඇත්තට මේකට දෙන්න පුළුවන් හොඳම උත්තරේ තමයි මගේ යාළුවෝ ගොඩාක් මගෙන් ඉල්ලුවා මේ වීඩියෝස් කරන්න කියලා. ඇත්තට මට වෙලාවත් මදිකමක් තිබ්බා. ඊට අමතරව YouTube කියන platform එකට එන්න චකිතයක් තිබ්බා හිතේ. ඒ දෙකම එකතු වෙච්ච හින්දා ඕක කරන්න වෙලාවක් හම්බුනේත් නැහැ. නමුත් දැන් මං හිතුවා මට වෙලාවක් ලැබිලා තියෙන වෙලාවේ කොවිඩ් හින්දා අපි හැමෝම ගෙවල් වල හිර වෙලා ඉන්නේ. ඉතින් ඇත්තටම මේ වෙලාවේ ඒක හොඳම අවස්ථාවක් කියලා මේ අමතර වෙලාව මේ channel එකක් වෙනුවෙන් වැය කරන්න. අද මම ඕගොල්ලන්ට unbox කරන්න හදන්නේ Z Fold 2 කියන ෆෝන් එක. ඒක ඇත්තටම රිලීස් වුණේ අද 2020 සැප්තැම්බර් 16. මේ තමයි පැකේජ් එක. Galaxy C Flip image එකත් එක්ක දාපු බෑග් එකක් එක්ක ආවේ. ඇත්තටම මෙහෙ pre-order කරනකොට Z Fold 2 ෆෝන් එක ඒත් එකම pre-order gift එකක් විදිහට හම්බ වෙනවා Galaxy Watch 3 එක. ඒක ගැනත් මම ඔයගොල්ලන්ට කතා කරන්නම්. මම Galaxy Watch 3 එක පොඩ්ඩක් පැත්තකින් තියෙනවා. අපි බලමු මේක තමයි ඉතින් Z Fold 2. මේක කලර්ස් දෙකකින් අවුට් වෙනවා. එකක් තමයි Mystic Bronze කියන එක. අනිත් කලර් එක තමයි මං ගාව තියෙන්නේ මේ වෙලාවේ. ඒක තමයි Mystic Black කියන එක. ගිය අවුරුද්දේ ඒගොල්ලන්ට තිබුණේ Mystic Black එකයි Silver කලර් එකයි. මේ තමයි Galaxy Fold 1 එක. මම මේක පාවිච්චි කරා. ඇත්තටම ඉතාමත් හොඳ ෆෝන් එකක්. ඉතින් මේ D-band කියන කලර් ස්ටිකර් එකක් තමයි මම මේකට අලවලා තියෙන්නේ. බලමු දෙකේ වෙනස කොහොමද කියලා. මුලින්ම මම මේක එළියට අරගන්නවා. ගිය පාර පැකේජින් එකට වඩා ටිකක් වෙනස්. ගිය පාර තිබ්බ පැකේජින් එක ටිකක් ඕපන් කරන්න තිබ්බ විදිය වෙනස්. මේකේ පොඩි අලුත් මූණුවරක් දීලා තියෙනවා. ඇත්තටම OnePlus 8 එක ඔයගොල්ලෝ දැක්කනම් OnePlus 8 box edition එකේ තිබ්බේ මේ වගේ unboxing විදියක්. දැන් බලමු කොහොමද කියලා. ඉතින් මුලින්ම ඕපන් කරාම ඒගොල්ලෝ එවලා තියෙනවා change on the shape of the future කියලා සටහන. introducing Galaxy C Fold 2 5G. මොකද C Fold 1 එක රිලීස් වෙනකොට initially ම ඒගොල්ලෝ රිලීස් කරේ 4G version එක විතරයි. ඊට මාස කිහිපයකට පස්සේ ඒගොල්ලෝ රිලීස් කරා 5G version එකක්. මේ පාර Z Fold 2 එකත් එක්ක ඒගොල්ලෝ fully 5G ම යන්න තීරණය කළා තියෙනවා. දැන් S20 series එකේ ඉඳන් ඒගොල්ලෝ 5G ගොඩක් ප්‍රොමෝට් කරනවා. මම මෙතන තියෙන S20 Ultra 5G version එකත් සහ මම ගත්තා Note 20 Ultra 5G version එකත්. ඉතින් ඔයගොල්ලන්ට ඒ වල විස්තර දැනගන්න ඕන නම් කමෙන්ට් කරන්න. මම කැමතියි ඔයගොල්ලොත් එක්ක share කරගන්න ඒ experience එක කොහොමද කියලා. එතකොට මම මේක පොඩ්ඩක් පැත්තකින් තියනවා. ඒත් එක්කම තව දෙයක් කියන්න තියෙනවා. ගිය පාර ඒගොල්ලෝ Z Fold එක දෙනකොට ඒත් එක්කම ඒගොල්ලෝ cover එකක් දුන්නා. මේ පාර නම් ඒ cover එක include කරලා නැහැ. ඇත්තට මේක මම නම් දකින්නේ ඒගොල්ලෝ cost එක අඩු කරන්න කරපු වෑයමක් කියලා. ඉතින් මේ පාරත් ඒගොල්ලෝ කියා instructions ටිකක් දීලා තියෙනවා අපිට මේක පාවිච්චි කරන්න. මේ තියෙන්නේ black device එක. ගිය පාරට වඩා professional look එකක් තියෙනවා. දැක්ක ගමන්ම තේරෙන්නේ. ඊට අමතරව ඒගොල්ලෝ ලොකු ඉම්ප්‍රූව්මන්ට් එකක් කරලා තියෙනවා. ෆ්‍රන්ට් ස්ක්‍රීන් ඩිස්ප්ලේ එක ලොකු කරලා තියෙනවා. ඊට අමතරව ඉන්ටර්නල් ඩිස්ප්ලේ එක, ඒ කියන්නේ අන්ෆෝල්ඩඩ් ඩිස්ප්ලේ එක 120 Hz ඩිස්ප්ලේ එකක් කරලා තියෙනවා. ඒකට යූස් කරලා තියෙන්නේ දැන් ගිය පාර වගේ ප්ලාස්ටික් මැටීරියල් එකක් නෙමෙයි. මේ පාර UTG කියන ultra thin glass කියන එක තමයි යූස් කරලා තියෙන්නේ. ඒක තමයි Z Flip ෆෝන් එකේ ඒගොල්ලෝ පළවෙනිම ඉන්ට්‍රොඩියුස් කරපු ඒ glass එක. ෆෝන් එක පොඩක් පැත්තකින් තියලා බලමු box එකේ මොනවද තියෙන්නේ කියලා. මේ පාර ඒගොල්ලෝ බ්‍රෑන්ඩ් කරනවා Galaxy Premier Service කියලා එකක්. ඇත්තට මේක මේ Z phone lineup එකට දාපු එකක්. මේ පාර නම් ඒගොල්ලෝ දීලා තියෙන්නේ power brick එකකුයි. USB C to C cable එකකුයි. AKG earphones දෙකක්. අපි එහෙනම් box එක පොඩ්ඩක් පැත්තකින් තියලා බලමු ෆෝන් එක on කරලා. මේ තියෙන්නේ Z Fold 2 Mystic Black. අපි අරලා බලමු.
මේක අතර ගත්තොත් ඔයගොල්ලන්ට තේරෙනවා ඇත්තටම මේකේ ෆිනිෂින් එක ගොඩාක් වෙලාවක ඒගොල්ලෝ ගිහිල්ලා තියෙන්නේ Note 20 Ultra ෆෝන් එකත් එක්ක ඒ ෆිනිෂින් මැට් ෆිනිෂින් එකයි ඒ කර්ව්ස් ඒ විදිහට තමයි ගොඩක් තියෙන්නේ. අමතරව මට පේනවා හින්ජ් ඉෆෙක්ට් එක. ඇත්තටම හින්ජ් එක ගොඩාක් දියුණු කරලා තියෙනවා. ඇත්තටම මම Z Fold කිව්වත් ඇත්තටම නිවැරදි දන්නේ නැහැ. නමුත් Fold කියලා තමයි ගොඩක් අය මේක මාකට් කරේ ඒගොල්ලෝ. Galaxy Fold. ඇත්තට මේ හින්ජ් එකේ අපිට පේනවා මේක මේ හින්ජ් මෙකැනිසම් එක තියෙන්නේ එක්කෝ එකට දිගාරින්න පුළුවන් සම්පූර්ණයෙන්ම නැත්නම් මේක ලං කරපු ගමන් ක්ලෝස් වෙනවා. ඉතින් ඒක මේ පාර ඒගොල්ලෝ ඉම්ප්‍රූව් කරලා තියෙනවා. අපිට ඇත්තට මේක එක එක ඇන්ගල් වලට ඕපන් කරලා තියන්න පුළුවන්. ඒ සඳහාම software එක customize කරලා තියෙනවා එක එක features වලට. ඉතින් ඒ සම්බන්ධයෙන් මම වීඩියෝ එකක් ඔයගොල්ලන්ට ගේන්නම්. මම මේක පාවිච්චි කරගෙන පස්සේ කොහොමද ඒ experience එක කියලා. ඉතින් අපි මේක on කරලා බලමු. මේ front screen display එක ඔයගොල්ලන්ට පේනවා ඇති. front screen size එක 6.2 inches දක්වා ලොකු වෙලා තියෙනවා. ඉස්සර මේකේ front cover display එක තිබ්බේ 4.6. එතකොට මේකේ resolution එක 720 by 1680 pixels තමයි තිබ්බේ. නමුත් දැන් ඒක වැඩි දියුණු කරලා තියෙනවා 6.23 inches cover display එකකට resolution එක 816 by 2260 pixels. ඊට අමතරව තව අලුත් දෙයක් තියෙනවා. ඔයගොල්ලෝ දැක්කොත් පෙනෙයි මේකේ power button එක. මේකේ power button එකයි fingerprint scanner එකයි දෙකම එකක් කරලා තියෙනවා. ඒතකොට තව එක button එකක් අඩු වෙලා තියෙනවා. volume rocker එක තියෙනවා standard විදියට. අපි දැන් මේ phone දෙක ලං කරොත් තේරෙයි Z Fold 2 එක ඇත්තටම උසාතින් ගත්තොත් පොඩ්ඩක් පොඩි. මොකද මේගොල්ලෝගේ bezels අඩු කරලා තියෙන හින්දා උස පොඩ්ඩක් අඩුයි. නමුත් පළල පොඩ්ඩක් වැඩි. මහත අතින් ගත්තොත් චුට්ටක් මහත වැඩි Z Fold එකට වඩා. එතකොට මේකේ side එකේ අපි දැක්ගත්තොත් එහෙම hinge එක Samsung කියන logo එක මැද්දට ගෙනලා තියෙනවා. පොඩ්ඩක් එකට engrave finishing එකක් දීලා තියෙනවා. stereo speakers ඒ විදියටම තියෙනවා උඩින් සහ පහලත් USB-C තමයි ඒගොල්ලෝ use කරන්නේ. ඊට අමතරව මේකේ chipset එක විදියට Fold එකේ තිබ්බේ Snapdragon 855 එක. මේ පාර එක 865 plus එක දක්වා ඒගොල්ලෝ ගෙනත් තියෙනවා. ඉතින් processor improvement එක ගොඩක් වැඩි. ඒක ගොඩක් දැනගන්න පුළුවන් ROG phone එක use කරලා තියෙනවා නම් මේ මගේ ඉස්සරහා තියෙන ROG gaming phone එක gaming phone 3 එක. දැනට තියෙන Android ecosystem එකේ ඒක තමයි තියෙන හොඳම processor එක. ඒතර screen එක ඔයගොල්ලෝ ගත්තොත් එහෙනම් මේ 6.2 screen එක ඉතාමත්ම ලස්සනයි. ඉතින් මේක setup කරන්න පුළුවන් මට තව චුට්ට වෙලාවකින්. එතකොට තව චූටි වෙනසක් තියෙනවා. එතකොට මේගොල්ලෝ ගිය පාර රිලීස් කරනකොට 512GB තමයි hard disk space එක රිලීස් කරේ. මේ පාර ඒගොල්ලෝ සිංගප්පූරුවට එපු variant එක 256GB 12GB RAM දෙකේම ගිය පාරත් 12GB RAM මේ පාරත් 12GB RAM. ඉතින් අර hard disk capacity එක අඩු වීම ගැන මම ඇත්තටම එච්චරම සතුටටපත් වෙන්නේ නැහැ. මොකද මේක expandable memory එකක් නැහැ. ඉතින් ඔගොල්ලෝ Google Cloud හරි මොකක් හරි මේක use කරනවා නම් මේකේ බලපෑමක් ලොකුවටම නැහැ. නමුත් මම හිතනවා ඒගොල්ලෝ ඒක ඒ විදිහටම තිබ්බනම් හොඳයි කියලා. ඉතින් processing improvements තියෙන හින්දා මේකේ battery එක කලින් තිබුණේ 4235 mAh දැන් ඒක 4500 දක්වා වැඩි කරලා තියෙනවා. මම හිතනවා battery life එක almost similar වගේ වෙයි. මොකද මේකේ screen එකේ තියෙන improvements එක ඊළඟ වීඩියෝ එකේදී මම කියන්නම් කොහොමද මේ experience එක කියලා, කොහොමද battery life එක කියලා. ඊට අමතරව තව කියන්න තියෙන්නේ දෙකේම නම් camera arrays 3ක් තිබුණේ. ඒ දෙකම මේ පාර නම් තුනම 12 megapixel cameras, ගිය පාර 12 megapixel camera දෙකකුයි ultra wide වලට විතරක් 16 megapixel camera එකක් තිබ්බා. නමුත් මේ පාර ඒගොල්ලෝ ultra wide වලට 12 megapixel camera එකක් දාලා තියෙනවා. ඒනවා telephoto wide දෙකම ඒ camera එකම use කරනවා. ඊට අමතරව තව කියන්න තියෙන්නේ මේ ෆෝන් එකත් එක්ක Android 10 තමයි එන්නේ. Android 10 update එක ඇත්තටම Galaxy Fold 1 එකට ළඟදීම එනවයි කියලා තිබ්බා. ඉතින් මම හිතන්නේ US වල නම් ඒක රිලීස් වෙලා තියෙන්නේ. සිංගප්පූරුවටත් ළඟදීම එයි. එතකොට මේකේ අපි ඊට අමතරව ගත්තොත් එහෙම ඔයගොල්ලන්ට පේනවා ඇති අපි මේ display එක open කරොත් මේ ඉස්සර තිබ්බ Z Fold
Galaxy Fold එකේ තිබ්බ වගේ කැමරා කටවුට් එකක් නැහැ. ඇත්තටම ඒක Galaxy S20 වගේ සීරීස් එකේ ආපු කට් හෝල් කැමරා එක තමයි ඒගොල්ලෝ යූස් කරන්නේ. ඒක නිසා මුළු ස්ක්‍රීන් එකම ඇත්තටම කන්ටෙන්ට් එක සඳහා පාවිච්චි කරන්න පුළුවන්. ඒක ලොකු ඉම්ප්‍රූව්මන්ට් එකක් විදියට මම දකිනවා. එතකොට ස්ක්‍රීන් සයිස් එක ගත්තොත් එහෙම ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ තිබුණේ පළවෙනි ඔරිජිනල් ෆෝල්ඩ් එකේ තිබුණේ 7.3 inches diagonal size එක 7.3 inches. නමුත් දැන් ඒක වැඩි කරලා තියෙනවා 7.6 දක්වා. ඉතින් මේ බේසස් බොහොම පොඩි ගිය පාට වඩා ඒක achieve කරගන්න ඒගොල්ලන්ට පුළුවන් වෙලා තියෙනවා. නමුත් ඇත්තටම size ගත්තොත් එහෙම මේක ටිකක් ලොකුයි. hardware wise ඇත්තටම features ගත්තොත් එහෙම දෙකේම ගොඩක් සමානයි. මේකට අමතරව Wi-Fi 6 ඇවිල්ලා තියෙනවා. දැන් මේ device දෙකේම ගැන අපි කතා බහක යෙදුණා. ඉතුරු විස්තර මම ඔයගොල්ලන්ට තව වීඩියෝ එකකින් ගේන්නම්. කොහොමද මේකේ response එක මේකේ usage එකත් එක්ක කොහොමද battery life එක කියලා. ඊට අමතරව මම පොඩ්ඩක් කතා කරන්න කැමතියි Galaxy Watch 3 එක. Galaxy Watch 3 Bluetooth edition එක තමයි ඒගොල්ලෝ free දීලා තිබුණේ මේ පාර. ඇත්තටම Galaxy Watch 3 එක කලින් Galaxy Watch එක තිබ්බ කෙනෙකුට නම් හොඳ අප්ග්‍රේඩ් එකක්. නමුත් Galaxy Watch Active 2 එක එහෙම කාගාවට තිබ්බනම් ඒගොල්ලොන්ට ඇත්තටම ඒ processor එකමයි use කරලා තියෙන්නේ. මේකට වෙනස තියෙන්නේ මේකේ අර bezel එක hardware ring එකක් තියෙන්නේ. අරකේ software embedded. දෙකම බොහොම සමානයි hardware spec අතින්. Galaxy Watch Active 2 එකක් තියෙනවා මම ගාව. මට නම් ඇත්තටම මේ Galaxy Watch 3 එක හිතෙන්නේ ලොකු අප්ග්‍රේඩ් එකක් නෙමෙයි කියලා. ඉතින් මමත් රෙකමන්ඩ් කරන්නේ ඔයගොල්ලෝ ඊළඟ Galaxy Watch එක එනකන් ඉන්න. Galaxy Watch Active එකක් තියෙනවනම් එහෙම නැත්නම් ගිය පාර තිබ්බ Galaxy Watch original Galaxy Watch එක නම් තිබ්බේ ඒගොල්ලන්ට මම කියන්නේ ඒක නම් හොඳ අප්ග්‍රේඩ් එකක් වෙයි කියලා. ඉතින් සූතිවන්ත වෙනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලලා මේකට මොනවා අඩුපාඩු තියෙනවා නම් ඒ ඔක්කොම කියනවා නම් එතකොට මටත් ඊට වඩා හොඳ කන්ටෙන්ට් ඔයගොල්ලන්ට ගේන්න කැමතියි. ඔයගොල්ලෝ කැමති මොන හරි devices තියෙනවා නම් මම ගාව තියෙනවා ගොඩක් devices. ඉතින් ඒවල feedback ඒවල මම දකින විදිය සහ ඒ දේවල් පාවිච්චි කරලා මොනවද කරන්න පුළුවන් මොනවද හොඳ නරක ගැන අලුත් videos කරන්න ඕන නම් ඔයගොල්ලෝ කියන්න මම ඒ videos කරන්න සූදානම්. අපි ඉතින් ආයෙත් තව වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් බොහොම ස්තුතියි. මගේ වීඩියෝ එක like කරන්න, subscribe කරන්න. ආයෙ හමු වෙමු.